හරි. අද මම ඔයාලට කියලා යන්නේ YouTube එකේ දැන් YouTube වීඩියෝ එකේ කොහොමද subscribe button එකක් දාගන්නේ කියලා. හරි. අපි ඉස්සෙල්ලාම යන්න ඕනේ මෙන්න මේ YouCut කියන app එකට. මේක download කරගන්න මම පහළ description එකේ දාලා තියෙනවා වීඩියෝ මේ link එකක්. ඒකෙන් යන්න. හරි. දැන් මේ විදිහට මේ app එක open කරගන්න. මේක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ new project කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. දැන් මේකේ ඔයාට ඕනි විදිහට වීඩියෝ එකක් දාලා මේ මම description එකේ දාලා තියෙනවා link එකක්. අන්න එකකින් ගිහිල්ලා subscribe එක මේ download කරගන්න. එතන වීඩියෝ එකක් තියෙනවා, පොඩි වීඩියෝ එකක්. අන්න ඒක දැන් මම මේ කලින් කරපු එකට යනවා. ඔයාලා new project කියන එකකින් ගිහිල්ලා තමයි ඒක කරගන්න ඕනේ. හරි. දැන් මෙහෙම වීඩියෝ එකට ගියාට පස්සේ අපිට පුළුවන් මේ pip කියලා එකක් තියෙනවා. අන්න ඒකට ගිහිල්ලා මේ pip කියන එකෙන් ගිහිල්ලා ඕනි වීඩියෝ එකක් දාගන්න මෙතන. මෙන්න මේක තමයි මේ වීඩියෝ එක. දැන් මේ වීඩියෝ එක වැටෙන්නේ මෙන්න මේ විදිහට. මේ තියෙන කොළ පාටට ඒ පස්සේ දැන් ඔයාලා මේක හරි. දැන් මේ මෙතන මේ තියෙන්නේ අපි දාපු අපිට අර වීඩියෝ එක subscribe button එකේ වීඩියෝ එක. දැන් අපි මෙන්න මේ මෙතන chroma කියලා එකක් තියෙනවා. මෙන්න මේ button එක ඔබන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ බෝල දෙකක් එනවා. අන්න ඒක උඩ ටච් කරගෙන මෙන්න එහාට මෙහාට පොඩ්ඩක් කරකවලා ඊට පස්සේ මෙන්න මෙහෙම මෙන්න මේ හරි ලකුණ ඔබන්න. දැන් හරි. දැන් අපි මේ වීඩියෝ එක පොඩ්ඩක් මෙහෙම කරලා බලමු. ඔන්න බලන්න. දැක්කද? දැන් මේ වීඩියෝ එක හරි. දැන් මේක ඔයාලට ඕනි විදිහට ඔයාගේ වීඩියෝ එකේ ඕනි තැනට දාගන්න පුළුවන්. දැන් අපි වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එකේ යමක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් subscribe කරලා all කියන බටන් එක press කරන්න. එහෙනම් ඔකට සුබ දවසක්.